Hi guys, welcome back to my YouTube channel. ඉතින් මේ මම ටික දවසකට කලින් ඕඩර් කරපු ඒවා වගේ අද ඕපන් කරන්න තමයි යන්නේ. මේ ටික දවසකට කලින් තමයි ඕඩර් කරේ මට පාඩම් වැඩි නිසා බැරි වුණා. හැබැයි මේ මොනවද කියලාත් මට මතක නැහැ. බලමු මොනවද තියෙන කියලා. මම එකක් ඕපන් කරා. ආපුවම දවසක කෙනෙක් කලින් ආවේ. ඒක මම මෙතනින් දානවා. ඒක බලලා ඉවර වෙලා වීඩියෝ එක ඉතුරු ටිකට මේකේ තියෙන මොකක්ද කියලා මම දන්නවා. මේකේ තියෙන eyebrow trimmer එකක්. මේ මොකද eyebrows salon එකෙන් ගිහින් හදනවා මම කැමති නෑ. මොකද රිදෙනවානේ අර threading කරද්දී අපි threading කරලා ගොඩක් වෙලාවට කරන්නේ. මේ ඒක නිසා තමයි මම මේක ඕඩර් කරේ ඉතින්. දැන් මම හිතනවා මෙතනින් පස්සේ මටම තනියම කරගන්න පුළුවන් වෙයි කියලා ලේසි වෙයි කියලා. බලමු මේ කඩලා. මේක මට මතක විදිහට මම ඉස්සෙල්ලාම ඕඩර් කරේ මේක. ඒක නිසා මේක විතරයි දැනට ආවේ. ඊට පස්සේ මම දැන් අනිත් ඒවාත් මේ වීඩියෝ එකෙම එකට දැන් මේක කලින් කැඩුවට අනිත් ඒවාත් මේ වීඩියෝ එකත් එක්කම දානවා මේක. මොකක්ද කියලා? අයියෝ හිතවකනේ. මං හිතුවේ මේක ට්‍රිමර් එක කියලා. මේක මේ eyeliner එක. අතර මේකෙන් නම් මට ඇති වැඩක් නෑ. මම මේක ජොලියට දැම්මේ. මේකෙන් නම් ඉතින් මට ඇති වැඩක් නෑ. කමන්නේ ඉතින් මේක තියාගමු. ඕනේ එක ඇවිල්ලා නෑ. කමන්නේ. හරිනේ දැන් ඒක බැලුවානේ. දැන් තියෙන කඩමු මේක මොකද්ද දන්නේ මට දැන් මතක නැහැ කියුවනේ. චූටි දේවල් තමයි මම ඕඩර් කරේ. මොකද මේ මම දන්නේ නැහැ වයි කොඩි එක කරම මේක ඒ චූටි හිතුවට වඩා ඒක හැබැයි ලස්සනයි ඒක. ස්ට්‍රේට් කොන් එක ගොඩක් ලස්සනයි. ස්ට්‍රේට් කොන් එක හොඳයි ඒක. ස්ට්‍රේට් එක. හරි අපි ඊළඟ එක ඕපන් කරන්න තමයි යන්නේ. Oi, no. Giudica. ඊට පස්සේ මේක මොකද? වඩන? කන්න නෙමෙයි. මේ වටන බඩුවක් ගන්න කන්න එපා එහෙම. එයා. හරි ඊට පස්සේ මම හිතන්නේ මේක තමයි මුලින්ම ඕඩර් කරපු එක. ඒනවල මේක තමයි පස්සේ ඇවිල්ලා තියෙන්නේ. ගයිඩ් එක තියෙනවා මේක තමයි. මම මේක එනකන් තමයි බලාගෙන ඉන්නේ. මම ඕඩර් කරපු එක වටින දේ මේක තමයි. මේ තියෙන්නේ මෙහෙම මම මෙතනින් කරන්නේ. මම දන්නේ මේකේ ගයිඩ් එකකුත් තියෙනවා ඔක්කොම. පස්සේ මේක. මේක මොකද කියලා බලමු. බැලුන් එකක් තියෙනවා. බැලුන් එක මම ඕඩර් කරේ නේ. බැලුන් එකක් තියෙනවා මේ. කියපු නැති දේවල්ත් වෙනනේ. මේක තමයි ඕඩර් කරේ. මම ඕඩර් කරපු මේක. මම ඕඩර් කරේ මම බලමුකෝ මෙහෙම මේක ඕඩර් කරේ නෑ. මම 6 කියන එක ඕඩර් කරේ. ඒක මට වෙලා තියෙන මේක. හරි දැන් ඉතින් මේක වැඩක් නෑ. එකම නෑ මේක පුලම් පුරවල බලන්න. හරි ඊළඟට මම ඕඩර් කරපු එක කයිලා බලන්න. ඊට පස්සේ තමයි මම අසයින් බලන්න ඉතින්. පුයිලා දෙන්නට මුදු දෙක. මුදු නෙමෙයි මාල දෙක. හරි ඒක තමයි. වීඩියෝ එකේ මැද්දෙන් පැනලා මට චූටි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි දැන් මම මට ආස දේවල් වලට වීඩියෝස් විදියට කියන එහෙම නෙවෙයි. ඔයාලා ආස මොනවද කියලාත් මම දැනගන්න කැමතියි. ඉතින් කමෙන්ට් සෙක්ෂන් එකේ කියන්න ඔයාලට ඕන ස්ටඩි බ්ලොග්ස් ද නැත්නම් Q&A ද ස්ටඩි ටිප්ස් ද බ්ලොග්ස් නම් මොන බ්ලොග්ස් ද ඕන ටිප්ස් නම් මොන ටිප්ස් ද ඕන අන්න ඒ ටික දැනගන්න තමයි මට ඕනේ. ඉතින් ඒ ටික කමෙන්ට් කරන්න. කමෙන්ට් අපු පුයිට දාලා කරලා නේ. ඒක කැතයි යාර. කැතයි යාර. නෑ මම ලස්සන පාට වලුත් දැම්මේ. මෙතන
එයා නම් පොඩ්ඩක් එයා ලස්සන නිසා ෂේප්. ලස්සනයි ඉතින් ඕන එකක් ලස්සන. ඉන්න. අම්බෝ. ඉන්න. කැමති නෑ. මට බය මේ අල්බෙල්ල මොකද කරගෙන ඉන්නේ. බුල්ල කරමු චුට්ටක්. අපි දෙන්නේ. චුට්ටක් කරලා දාමු. මේක විතරයි මට සැටිස්ෆයිඩ් එකකට තියෙන්නේ. මේකත් ඉතින් සැටිස්ෆයිඩ් එකේ මේක තියෙනවා නම් බැටරි එක තියෙනවා නැත්නම් මට බැටරි එක දැන් ඕඩර් කරන්න වෙයි. හැබැයි ඒක හොඳයි මම හිතන්නේ. මේක කැමතිද? මොකද්ද? කන්න නෙවෙයිනේ. මේ ඇටි හැමදේම කනවා. මේක වඩා කැතයි හැබැයි. අපි ලස්සන එකක් ගේම් එකේ කැමරා එක ෆේස් කරමු. මේ මර ලස්සනයි මෙයාට. ආව්. හැබැයි පාට කැතයි. මෙයාට ගැලපෙන්නේ නැහැ. අවුරුදු 20කටවත් බැලුම් පුම්පු නැති එකේ සලකා. මේකේ හිලක් නේ. ඔය පූසද කොහෙද මේ? පූස හිල් කරලාද හිල්ලුන එකක් එවත් දන්නේ නෑ මේ පූසයි. මේක මේ සීඩි මන් තියෙන. කොච්චර පිම්බද ඉතින් මේක පිම්බේ පොපරාදේ. තාත්තේ ගන්නේ. මේ රුපියල් කියලා දන්නේ. හරි එහෙනම් අපි මේ ඔයගලන්ට ලින්ක්ස් ඕන අපි ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. නංගි මල්ලි ඔයාලට මොනවා හරි ප්‍රශ්න අහන්න තියෙනවා නම් මේ ඒවා Instagram සහ Telegram වලින් එවුව හැකියි. මේ තමයි මගේ Telegram එක. ඉස්සෙල්ලා දාපු ස්ක්‍රීන්ෂොට් එක මගේ Instagram එකේ. එහෙනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේ කමෙන්ට්ස් වලට අපි ගොඩාක් ආසයි. තව ලයික් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න. ෂෙයා කරන්න. හරි එහෙනම් අපි ගිහින් එන්න. මේ bye. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Bye.